ආයුබෝවන් ශ්‍රී ලංකා. මම දැන් ඉන්නේ පිළියන්දල කහතුඩුවේ. විදෙස්ගත වෙලා ඉන්න ඔයාලා කැමතිද නිස්කලංක ගහකොළ වලින් වට වෙච්ච මේ වගේ පරිසරයක ජීවත් වෙන්න? එහෙනම් මේ වීඩියෝ එක අවසන් වෙනතුරුම බලන්න. Canterbury Golf Resort Apartments and Residences Piliyandala Kahathuduwa. Dubai ඇතුළු මැද පෙරදිග ඉන්න ශ්‍රී ලාංකිකයන් හැමෝම කැමති නිස්කලංක ජීවිතයකට. ඒ නිසා වෙන්න ඇති ගොඩක් දෙනා හෝම්ලෑන්ඩ්ස් අපේ පිළියන්දල කහතුඩුවේ කැන්ටබරි මේ ව්‍යාපෘතිය ගැන තොරතුරු විමසන්නේ. ඒ නිසාම ඔන්න ඩුබායි බ්‍රාන්ච් එකේ අපි ඩුබායි ඉඳලම කැන්ටබරි එකට ආවා මේ ගැන තොරතුරු ඔබට කියන්නට. මේ ඉන්නේ කැන්ටබරි ප්‍රොජෙක්ට් එකේ ආලෝක. හලෝ සුරංගි, කොහොමද? ආලෝක. හොඳයි. ඔන්න ඉතින් අපි ඔයා හොයාගෙන මාව කැන්ටබරි එක ගැන තොරතුරු දැනගන්න. කොහෙන්ද පටන් ගන්නේ? අපි යන ගමන් කතා කරමු සුරංගි. නියමයි. Good idea. එහෙනම් ඉතින් අපි කැන්ටබරි ප්‍රොජෙක්ට් එකේ තොරතුරු කියනවා පිට රටේ ඉන්න ඔයාලට. ආලෝක අපිට කියන්නකෝ දැන් කොහොමද මේ දවස්වල විශේෂයෙන්ම විදේශ රටවලින් ලැබෙන ප්‍රතිචාර? ඇත්තටම කිව්වොත් එහෙම සුරංගි, මේ දවස්වල සෑහෙන අපිට විදේශ රටවල් වල තියෙන ප්‍රතිචාර වැඩි. ඉතින් ගොඩක් කට්ටිය බලනවා මේ වගේ ලස්සන නිಷ್කලංක පරිසරයක එයාලගේ අනාගතේ තියෙන සිහින සැබෑ කරගන්න. ඉතින් අපි ඒකයි මේ වගේ ප්‍රොජෙක්ට් එකක් හෝම්ලෑන්ඩ්ස් එකකින් මේ වගේ කන්සෙප්ට් එකක් ලංකාවට අඳුනලා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවද මේ වටේම සෑහෙන කොළ පාටක් තියෙනවා, හරිම නිಷ್කලංකයි ශබ්ද මං බද්ද නෑ. හිතන්නේ 80%ක්ම ගහකොළ වලින් පිරලා තියෙන්නේ. ගහකොළ වලින් තමයි පිරලා තියෙන්නේ. ඉතින් මේක සෑහෙන්න හොඳ පදිංචියට වගේම තමන් මොනවා හරි ඉන්වෙස්ට්මන්ට් එකකට බලනවා නම් ඇත්තටම මේක හොඳ ප්‍රොජෙක්ට් එකක්. එයාලගේ සල්ලි බයක් නැතුව එයාලගේ ඉන්වෙස්ට්මන්ට් එකක් විදිහට යොදා ගන්න. බයක් නැතුව කියනකොට අනිවාර්යයෙන්ම වසර 23ක ඒ අත්දැකීම්, ඒ වගේම ඒ ඉතිහාසය ගත්තාම හෝම්ලෑන්ඩ්ස් කියන්නේ ලංකාවේ දේපළ වෙළඳාම් ක්ෂේත්‍රය නැත්නම් රියල් එස්ටේට් කියන මේ ෆීල්ඩ් එකේ බෙස්ට්ම නම. අනිවාර්යයෙන්ම. හෝම්ලෑන්ඩ්ස් කියන්නේ ඇත්තටම මේ ඉන්ඩස්ට්‍රි එකේ ගත්තොත් එහෙම විශ්වාසනීය තත්ත්වයෙන් හැම ප්‍රොජෙක්ට් එකක්ම අපි ඒ ගත්ත පාරිභෝගිකයන්ට ලබා දුන්න කම්පැනි එකක්. වෙලාවට බාර දීපු වෙලාවට බාර දුන්නු කිව්වට වඩා හොඳට තත්ත්වයෙන් උසස් උසස් විදිහට විදිහට කරපු කම්පැනි එකක්. ආයතනයක්. ඔව්, ඒ නිසාම තමයි විශේෂයෙන්ම පිළියන්දල කහතුඩුවේ මේ කැන්ටබරි ප්‍රොජෙක්ට් එක පිළිබඳව ඩුබායි ඇතුළු අපේ මිඩල් ඊස්ට් රටවල් වල ඉන්න ගොඩක් ශ්‍රී ලාංකිකයන් හරිම ඉන්ට්‍රෙස්ටිං. ඇත්තටම දැන් ඇපාර්ට්මන්ට්ස් විලාස් ගැන කතා කරනකොට මොනවද තොරතුරු? දැන් මේ ප්‍රොජෙක්ට් එක ගත්තොත් එහෙම සුරංගි මේක අක්කර 55ක භූමි ප්‍රදේශයක තමයි මේ ප්‍රොජෙක්ට් එක අපි හදලා තියෙන්නේ. ඉතින් එතනදී අපි මේකෙදි කස්ටමර්ස්ලට චූස් කරන්න පුළුවන් ඇපාර්ට්මන්ට්ස් විදිහට ගන්න නම් ඇපාර්ට්මන්ට්ස්, ඊට අමතරව තනි නිවාස විදිහට ගන්න නම් විලා විදිහට ගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ මේක තමයි දැනට ලංකාවේ හදලා තියෙන ලොකුම නිවාස ව්‍යාපෘතිය. ඉතින් මෙතන ගත්තාම මේ ප්‍රොජෙක්ට් එක ඉවර වෙනකොට මෙතන නිවාස 1200කට වඩා වැඩි ප්‍රමාණයක් මෙතන හදලා ඉවර කරනවා. ඒ වගේම මේකේ තව එක සුවිශේෂී මේකක් තියෙනවා. ඒ පොයින්ට් එක තමයි, මෙතන තියෙනවා ලංකාවේ තියෙන එකම දිවා රාත්‍රී ක්‍රීඩා කරන්න පුළුවන් ගොල්ෆ් පිටිය. අක්කර අටහමාරක ලස්සන ගොල්ෆ් පිටියක් අපි හදලා තියෙනවා දිවා රාත්‍රී කස්ටමර්ස්ලා ප්ලේ කරන්න පුළුවන් විදියට. විශේෂයෙන්ම ඒ ක්‍රීඩාවට පමණක් නෙවෙයි, අර ආලෝක කිව්වා වගේ අර ගොල්ෆ් ග්‍රවුන්ඩ් වීව් එකත් එක්ක ඒ අර ඇස් දෙකට දැනෙන ඒ සුවදායී පරිසරයට ආදරය කරන ඔබට අපි ආරාධනා කරනවා මේ ව්‍යාපෘතියෙන් ඇපාර්ට්මන්ට් එකක් හරි විලා එකක් හරි මිලදී ගන්න කියලා. විශේෂයෙන්ම කන්සෙප්ට් ගැන කතා කරනකොට අර සංකල්ප තුලින් නිවාස හදන ක්‍රමය හෝම්ලෑන්ඩ්ස් අපි තමයි හඳුන්වා දුන්නේ. හඳුන්වා දුන්නේ. ඉතින් ඒ කියන්නේ ලංකාවට රෙසෝට් ටයිප් ඇපාර්ට්මන්ට්ස් කියන. අපි ඒ කාලේ හිතුනොත් එහෙම අපි ඇත්තටම ඇපාර්ට්මන්ට් එකක් කොහොම අපි ලොකු බිල්ඩින් එකක උස බිල්ඩින් එකක් පොඩි ඉඩමක අපි හදනවා. හැබැයි මේ රෙසෝට් ටයිප් කියන කන්සෙප්ට් එකේ තියෙන්නේ අපි ලොකු භූමි ප්‍රදේශයකදී අපි ඒගොල්ලොන්ගේ පහසුකම්, ඒ කියන්නේ එදිනෙදා අවශ්‍ය වෙන පහසුකම් හැමදේම ඒ ප්‍රොජෙක්ට් එක ඇතුළතදීම ඒ නිවාස සංවර්ධනය අතර ඇතුළෙම හැම දෙයක්ම කරගන්න පුළුවන්. එදිනෙදී ඇත්තටම ගෙදර ගෘහ මූලිකයා ඉන්න අවස්ථාවක් නෑ. මොකද අම්මා තාත්තා ගෙදර හිටියේ නැතත් දරුවන්ට තමන්ගේ අවශ්‍යතාවයන් අම්මා තාත්තා නැතුව මේ ප්‍රොජෙක්ට් එක ඇතුලේ කරගන්න පුළුවන් විදිහට අපි මේ රෙසෝට් ටයිප් තියෙන නිර්මාණය කරලා තියෙන. ඉතින් ඇත්තටම ඒකට ප්‍රධානම සාධකය බවට පත් වෙන්නේ විශ්වාසය. නැත්නම් ට්‍රස්ට් එකත් එක්ක තමයි මේ හැමදේම වෙන්නේ. අපිට පුළුවන් ද විලා එකක් ඇතුළට ගිහලා බලන්න? පුළුවන් අනිවාර්යයෙන්ම සුරංග. අපි ගිහලා බලමු අපේ කොහොමද මේ විලාස් හැදෙන්නේ, මේවා ක්වොලිටි එක මොනවද, මේකේ තියෙන වීව්ස් මොනවද කියන අපි ගිහලා බලමු.. විලාස් ඔබට මාදලි රැසකින් තෝරා ගන්න පුළුවන්. Canterbury Golf Club. Alok, ඔයා අපිට කිව්වා කැන්ටබරි ප්‍රොජෙක්ට් එකේ තියෙන ස්පෙෂල්ම දේ තමයි ලංකාවේ ඩේ ඇන්ඩ් නයිට් ප්ලේ කරන්න පුළුවන් එකම ගොල්ෆ් ග්‍රවුන්ඩ් එක මෙහි පිහිටා තිබීම කියලා. අපිට කියන්නකෝ පොඩ්ඩක් ඒ ගැන විස්තර. ඔව්, ඔයා කිව්ව එක හරියටම හරි සුරංගි. මේක තමයි මේ ප්‍රොජෙක්ට් එකේ තියෙන හාර්ට් එක. ඒ කියන්නේ කැන්ටබරි එකේ තියෙන මේන්ම තීම් එක තමයි මේ ගොල්ෆ් ග්‍රවුන්ඩ් එකත් එක්ක යන සංකල්පය. ඉතින් මෙතන ගත්තාම මෙතන ජාත්‍යන්තර මට්ටමේ තිබ්බ උපදේශනත් එක්ක අපි මේ ගොල්ෆ් ග්‍රවුන්ඩ් එක අපි හදලා තියෙනවා 9 holes golf ground එක. අර කලිනුත් මං කිව්වා ජාත්‍යන්තර ප්‍රමිතියටම. ප්‍රමිතියටම. එතකොට මෙතනදී මං කලිනුත් ඔයාලට කිව්වා මේක තමයි ලංකාවේ තියෙන එකම day and night play කරන්න පුළුවන් ගොල්ෆ් ග්‍රවුන්ඩ් එක. ඉතින් මෙතන අපේ ගොල්ෆ් ග්‍රවුන්ඩ් වලට පේනවා ඇති මෙතන මේ තියෙන ගොල්ෆ් ක්ලබ් එක ජාත්‍යන්තර ප්‍රමිතියට අනුකූලව තමයි අපි මෙතන මේ ගොල්ෆ් ක්ලබ් එක හදලා තියෙන්නේ. ඉතින් මෙතන අපි කස්ටමර්ස්ට ඇවිල්ලා ඒගොල්ලන්ගේ විවේක කාලය, සඳෑ කාලය ඇවිල්ලා ඒගොල්ලන්ගේ පවුලේ කට්ටියත් එක්ක එකතු වෙලා ඉතින් ඇත්තටම මෙතන එයාලගේ ජීවිතේ ලස්සන සොඳුරු දේවල් මවා ගන්න හදා ගන්න පුළුවන් තැනක් මේක. මං හිතන්නේ හැම දේම එකම තැනකින්. අදත් ෆන්ක්ෂන් එකක් තියෙනවා. අදත් ෆන්ක්ෂන් එකක් තියෙනවා. ඉතින් මේ වගේ යමු. මං ඔයාලට පෙන්නනවා ගොල්ෆ් ග්‍රවුන්ඩ් එකයි ඒකේ තියෙන පහසුකම් මොනවද කියන එක. එන්න. ඔයාලා වෙනුවෙන්ම තමයි අද අපි කැන්ටබරි ගැන කතා කරන්නේ. Canterbury Golf Resort Apartments and Villas ගැන ඔබ ගොඩාක් තොරතුරු දැනගත්තා වගේම දැන් ඔබ හිතනවා ඇති අපි කොහොමද මේ ප්‍රොජෙක්ට් එකෙන් විලා එකක් හරි ඇපාර්ට්මන්ට් එකක් හරි මිලදී ගන්නේ කියලා. හරිම පහසුයි. ඔබට හිසට බරක් නැති පේමන්ට් ප්ලෑන් එකක් ලබා දෙන්නට හෝම්ලෑන්ඩ්ස් අපි සූදානම්. විශේෂයෙන්ම විදේශ රටක සේවය කරන කෙනෙක් නම් ඔබට පුළුවන් ඩවුන් පේමන්ට් එකක් නැතුව රෙසර්වේෂන් ෆී එක ලක්ෂ 10ක් පමණක් ගෙවලා ඔබට පුළුවන් අවුරුදු 10ක ගෙවාගෙන යන්න මාසික වාරික වශයෙන් පේමන්ට් ප්ලෑන් එකක් අපිත් එක්ක බෙදා හදා ගන්න. ඒකට කියනවා වෙල්ත් බිල්ඩර් පේමන්ට් ප්ලෑන් එක කියලා. ඒ නිසා විදේශ රටක සේවය කරන ඔබට හිසට බරක් නැතිව නිදහසේ ජීවත් වෙන්න පුළුවන් සොඳුරු ඇපාර්ට්මන්ට් එකක් හරි විලා එකක් හරි මිලදී ගන්න පුළුවන් සුවිශේෂ වූ පේමන්ට් ප්ලෑන් එකට හෝම් ලෑන්ඩ්ස් අපේ. අපි ඔබට මතක් කරනවා විශේෂයෙන්ම මේ ප්‍රොජෙක්ට් එක ගැන ඔබ ඉන්ට්‍රෙස්ටිං නම් අනිවාර්යයෙන්ම අපිට කෝල් එකක් දෙන්න ඩුබායි බ්‍රාන්ච් එකේ අපි ඔබට සූදානම් සුව පහසු විදිහටම ඔබට ඕන විදිහට මේ ඇපාර්ට්මන්ට් එකක් වෙන් කරගන්න අවශ්‍ය සහයෝගය ලබා දෙන්නට. මැදි පෙරදිග ඔබේ නිවාස සිහිනය සැබෑ කරන්න.